හෙලෝ ලේඩීස් එක්ක අලුත් දේවල් අපි අරගෙන එන අතරේ අද දවසෙත් ඔන්න ඔබට අත්‍යවශ්‍යම දෙයක් ගැන කතා බහ කරන්න අපි හිතුවා. පහුගිය කාලේ ඔබ දැනගත්තා කොණ්ඩේ කොහොමද මේන්ටේන් කරන්නේ, කොණ්ඩේ කොහොමද ආරක්ෂා කරගන්නේ, පෝෂණ සත්කාර මොනවාද? බොහෝ දේවල් කතා බහ කරා. ඉතින් ඒ අතරතුරේ තවත් අපූරු සෙග්මන්ට් එකක් එක්ක අද දවසේ ඔබට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් දන්න කොණ්ඩේ ගැන නොදන්න දේවල් කතා බහ කරන අතරේ අද දවසේ අපි හිතුවා ඔයිල් මසාජ් එකක් හරියට කරගන්නේ කොහොමද කියලා ඔබට කියලා දෙන්න. එහෙනම් අපි කතාව පටන් ගමු. ඊට කලින් Hello Ladies YouTube channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එකක් click කරන්න. අපි හදන වීඩියෝස් මුලින්ම ඔබට බලන්න පුළුවන් එතකොට. ඉතින් අදත් අපිත් එක්ක එකතු වෙනවා සුපුරුදු විදිහටම අපිත් එක්ක කරුණු කාරණා බෙදා හදාගන්න වෛද්‍යතුමිය ඔක්ස්ෆර්ඩ් ලංකා විශ්වවිද්‍යාලයේ කතිකාචාර්යනි සචිනි අත්තනායක වෛද්‍යතුමිය. ආයුබෝවන් ඔබට. ආයුබෝවන්. මම වෛද්‍යතුමිය මුලින්ම අහන්න කැමති ඔයිල් මසාජ් එකක් කරනකොට හොඳ ඔයිල් වර්ගයක් අපි තෝරගන්න ඕනේ. නමුත් ඕන තරම් නිෂ්පාදන තියෙනවා වෙළඳපොලේ. ලංකාවේ නිෂ්පාදනය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පිටරට නිෂ්පාදනයක් වෙන්න පුළුවන්. නමුත් අපි කොහොමද හරිම නිෂ්පාදනය, හොඳම නිෂ්පාදනය තෝරගන්නේ ඔයිල් මසාජ් එකක් වෙනුවෙන්? හොඳම නිෂ්පාදනය තෝරා ගන්න කලින් අපි අපේ හිසකෙස් පිළිබඳව අවබෝධයක් තියෙන්න ඕනේ. අපි අවබෝධ කරගන්න ඕනේ අපිට තියෙන්නේ ඩ්‍රයි හෙයා එකක්ද, ඔයිලි හෙයා එකක්ද, අපේ ස්කැල්ප් එක කොයි වගේද කියන කාරණේ. එතකොට ඩ්‍රයි හෙයා එකක් තියෙනවා නම් අපි දන්නවා අපේ කොණ්ඩේ සකසා ගන්න හරි අමාරුයි. හරිම විසිරෙන සුළුයි, කෑලි කෑලි එළියට එනවා. ඒ වගේ හරිම විදිහට තියාගන්න බෑ. එතකොට ඔයිලි හෙයා එකක් තියෙන අයට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අර කොයි වෙලාවෙත් ඒකේ ෆ්‍රෙෂ් ගතියක් පෙන්වන්නේ නැහැ. නිතරම ග්‍රීසි ගතියෙන් යුක්තයි. ඊළඟට ස්කැල්ප් එක ගත්තත් ඔයිලි ස්කැල්ප් එකක් තියෙන්න පුළුවන්, ඩ්‍රයි ස්කැල්ප් එකක් තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි ෆ්ලේකි, හොතු ගැලවෙන සුළු ස්කැල්ප් එකක් තියෙන්න පුළුවන්. ඊළඟට හෙයා ගැන කතා කරනකොට තින් හෙයා එකක් තියෙන්න පුළුවන් සහ හොඳ තික් හෙයා එකක් තියෙන්න පුළුවන්. ඉතින් දැන් වියලි කොණ්ඩයක් තියෙනවා නම් අපි තෝරා ගන්නා නිෂ්පාදනය මොයිස්චරයිස් ගුණයෙන් යුක්ත විය යුතුයි. අපිට ඔයිලි ස්කැල්ප් එකක් සහ ග්‍රීසි හෙයා එකක් තියෙනවා නම් අපි තෝරා ගන්නා ඔයිල් එක තවත් අර ඔයිලි ගතිය වැඩි කරන තික් ඔයිල් එකක් නොවිය යුතුයි. ෆ්ලේකි ස්කැල්ප් එකක් තියෙනවා නම් අපි තෝරා ගන්නා ඔයිල් එක මොයිස්චරයිසර් ගුණයෙන් සහ ඇන්ටිබැක්ටීරියල්, ඇන්ටිෆංගල් කියන ප්‍රොපර්ටිස් වලින් යුක්ත විය යුතුයි. මම අහන්න කැමති මොන වගේ ඉන්ග්‍රීඩියන්ට්ස්ද ඇතුළත් වෙන්න ඕනේ නිෂ්පාදනයක ඔයිල් මසාජ් එකක් කරන්න? ඔව්. ඩ්‍රයි ස්කැල්ප් එකක්, ඩ්‍රයි හෙයා එකක් තියෙන අවස්ථාවක මොයිස්චරයිසර් ගුණය වැඩි වෙන්න ඕනි කියලා මම කියවනේ. එතකොට මේ මොයිස්චරයිසර් ගුණය වැඩි කරන ද්‍රව්‍ය තමයි කෝමාරිකා, වදමල්, ඊළඟට ගත්තාම ගොටුකොළ, කීකිරිඳිය, නිල්ලවරිය, ඔලිව් ඔයිල් වගේ දේවල් මේ සඳහා සුදුසුයි. ඔයිලි හෙයා එකක් තියෙන අවස්ථාවක කෝමාරිකා ඒ සඳහාත් හොඳයි. ඊළඟට ජොජෝබා ඔයිල්, ඔලිව් ඔයිල්, කළුදුරු වැනි දේවල් මේ සඳහා සුදුසුයි. ෆ්ලේකි ස්කැල්ප් එකක් තියෙනවා නම් අපි ඒ අවස්ථාවේදී මං කිව්වා ඇන්ටි ෆංගල්, ඇන්ටි බැක්ටීරියල් ප්‍රොපර්ටිස් තියෙන ද්‍රව්‍ය අපි තෝරගන්න ඕනි කියලා. ඒ අවස්ථාවේදී කොහොඹකොළ, කරපිංචකොළ, අමුකහ, ඉඟුරු මේ වගේ දේවල් තියෙන ඊළඟට පොල් තෙල් බේස් ඔයිල් එක විදිහට පාවිච්චි කරලා තියෙන ඔයිල් එකක් නම් වඩාත් සුදුසුයි. ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන කතා කරනකොට විශේෂයෙන්ම මේ කෝමාරිකා. දැන් මම කිව්වා ඔයිලි ස්කැල්ප් එකටත් හොඳයි, ඩ්‍රයි හෙයා එකටත් හොඳයි, ෆ්ලේකි ඒවටත් හොඳයි. ඒකට හේතුව තමයි මේකේ තියෙන ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් නිසා සහ පෝෂණ කොටස්, විටමින් මේ වගේ දේවල් නිසා හොඳ පෝෂණයක් ලබා දෙනවා හිස් කබලට සහ කෙස් වලට. ඊළඟට මේකේ තියෙනවා දැන් අපිට ග්‍රීසි හෙයා එකක් තියෙනවා නම් අපේ සීබම් ප්‍රොඩක්ෂන් එක වැඩි ස්කැල්ප් එකේ. එතකොට මේ සීබම් බිඳ හෙලීමේ හැකියාව තියෙන එන්සයිම වර්ග මේ කෝමාරිකාවල අන්තර්ගත වෙනවා. ඒ වගේම තමයි අර කියුටිකල් සූත් කිරීමේ හැකියාව මේක ඊළඟට ඩැන්ඩ්‍රෆ් නැති කරනවා. ඇන්ටිබැක්ටීරියල්, ඇන්ටිෆංගල් ප්‍රොපර්ටිස් තියෙනවා. ඒ නිසා මේ කෝමාරිකා කියන එක ඕනෑම වර්ගයේ හෙයා එකකට හොඳයි.
ඊගාවට අපිට තවත් වැදගත් වෙන දෙයක් තමයි හිබිස්කස්. එහෙම නැත්නම් අපි කියනවා වදමල්. වදමල් වලත් ඒ වගේම දැන් අපි විශේෂයෙන් අපිට තුනී කොණ්ඩයක් තියෙන වෙලාවට අපි මේක කොහොමද තික් කරගන්නේ කියලා හරියට වද වෙනවනේ. මේ හිබිස්කස් කියන එක විශේෂයෙන්ම හොඳයි තුනී කොණ්ඩයක් තියෙනවා නම්. දැන් ඔය වදමල් කියන ඉන්ග්‍රීඩියන්ට් එක තෙරපි රේන්ජ් එකෙත් අඩංගු වෙනවා. වදමල් වගේම එඬරු තෙල්, ආගන් තෙල්, ඒ වගේම ආමන්ඩ් තෙල්, පොල් තෙල්, විශේෂයෙන් පොකුරු වදමල් තමයි මෙහි අඩංගු වෙන්නේ. ඉතින් ඔබතුමිය සඳහන් කරා වදමල් වලින් මෙන්න මේ ප්‍රයෝජන තියෙනවා කියලා. සහ මම අහන්න කැමතියි දැන් මේ සියල්ල මෙතන තෙල් වර්ගම තියෙනවා 4ක් එකතු වෙලා. මම හිතන්නේ තෙල් වල එතකොට බලය වැඩි. ඒතර ලොකු පව එකක් තියෙනවා. එක තෙල් වර්ගයක් පාවිච්චි කරනවට වඩා. එතකොට අපිට මේකෙන් ලැබෙන ප්‍රතිඵල පවා වැඩි. ඒත් එක්කම මම කැමති ඔබතුමියගෙන් අහන්න මේ එඬරු තෙල් ගැන විශේෂයෙන්ම ආමන්ඩ් තෙල් ගැන මොනවද අපිට ලැබෙන බෙනිෆිට්ස්? අපි ආයුර්වේදයේ විදිහට කතා කරොත් වාත शमन කරන තෙල් වර්ගයක්. දැන් වාතයේ වැඩි අවස්ථාවලදී තමයි අපි දෝෂ පැත්තෙන් කතා කරොත් අපිට ඩ්‍රයි හෙයා එකක් හම්බෙන්නේ. අර කැඩිලා යන සුළු ෆ්‍රිසි ගතිය තියෙන හෙයා එකකට හේතු වෙන්නේ වාත දෝෂය. ඉතින් මේ වාත शमනය සඳහා එඬරු තෙල් හොඳයි. ඒ වගේම තමයි මේකෙත් තියෙනවා ඇන්ටි ෆංගල් ඇන්ටි බැක්ටීරියල් ප්‍රොපර්ටීස්. එතකොට අර හිසකෙස් ගැලවිලා යනවා නම් හිස් කබලේ හිසොරි ඇති වෙලා තියෙනවා නම් මේවා शमනය කරගන්න එඬරු තෙල් ලොකු උදව්වක් වෙනවා. ආමන්ඩ් ඔයිල් විශේෂයෙන්ම අපි කැරි ඔයිල් එකක් විදිහට පාවිච්චි කරනවා. ඒ කියන්නේ දැන් අපි දන්නවා ඇරෝමා තෙරපි ගැන අපි කතා කරනකොට ඇරෝමා ඔයිල් එකක තියෙන ඉෆෙක්ට් එක වැඩි කරන්න අපි කැරි ඔයිල් එකක් විදිහට ආමන්ඩ් ඔයිල් මිශ්‍ර කරනවා. ඒ වගේම තමයි ආමන්ඩ් ඔයිල් වල හොඳ පෝෂණ කොටස් තියෙනවා. ඉතින් මේක හිසකෙස් පෝෂණය කරනවා. දැන් අපි කතා බහ ආරම්භයේදීම කිව්වා මේ ගොඩක් අය දන්නේ නැහැ ඔයිල් මසාජ් එකක් හරියටම කරගන්නේ කොහොමද කියලා. දැන් ඔයිල් මසාජ් කරන විදිය ඕන තරම් දැකලා ඇති. ඒත් පොඩි ප්‍රශ්න තියෙනවා. මෙන්න මේක කොහොමද මෙතන කොහොමද කියලා පොඩි ගැටලු මතුවෙන අවස්ථා තියෙනවා. අපි පොඩ්ඩක් ඒ ගැන පැහැදිලි කරමු. හරියටම ඔයිල් මසාජ් එකක් කරගන්නේ කොහොමද? ඔයිල් මසාජ් එකක් කරගන්නකොට පළවෙනිම දේ තමයි Tamanට සුදුසු තෙල් වර්ගය තෝරා ගන්න එක. ඊළඟට තෙල් වර්ගය තෝරගත්තට පස්සේ අපි මේ තෙල් එක ඔලුවට යොදනකොට අපි දන්නවා අපි ගෙදරදී තෙල් ටිකක් ගන්නවා ඔලුවට දානවා හොඳට අතුල්ලනවා. ඊට පස්සේ ඉතින් කොණ්ඩේ පීරන්න ගියාම කෙස් ටික ඔක්කොම පනාවට එනවා. ඉතින් මේ தත්ත්වය මේක නෙවෙයි හරි ක්‍රමය. අපි මේ ඔයිල් එක ඔලුවට දානකොට අපේ කොණ්ඩේ පොඩ්ඩක් සෙක්ෂන් විදිහට ගන්න දැන් සලෝන් එකට ගියාම දැකලා ඇති කොණ්ඩේ කොටස් කරනවා. ඉතින් මේ කොටස් කරලා ඇඟිලි තුඩු වලින් තෙල් ආලේප කරන්න පුළුවන් නම් ඒක තමයි හරිම විදිහ. ඊළඟට සර්කියුලර් මූවමන්ට්ස් වලට ඇඟිලි තුඩු වලින් හොඳට හිස සම්බාහනය කරන්න ඕනේ. මේකෙදිත් වැදගත් වෙන්නේ දිග කොණ්ඩයක් තියෙන කෙනෙකුට නම් අපි කොණ්ඩෙ මෙහෙම උඩින් අල්ලලා සර්කියුලර් මූවමන්ට්ස් කරොත් අර මුලින් කිව්වා වගේම කෙස් ගැලවිලා යන එක තමයි සිද්ධ වෙන්නේ. අපි මේ මූවමන්ට්ස් දෙන්න ඕනේ කෙස් අතරින් ඇඟිලි යවලා ස්කැල්ප් එකට තමයි සර්කියුලර් මූවමන්ට්ස් දෙන්න ඕනේ. මොකද මේකෙන් අපේ මේ හිස කෙස් වලට තියෙන රුධිර සැපයුම වැඩි කරනවා. ඉතින් ඒක තමයි හේතු වෙන්නේ පෝෂණය වැඩියෙන් ලැබිලා මේ ශක්තිමත් කෙස් කලඹක් ලැබෙන්න. ඊගාව කාරණේ තමයි දැන් අපි මසාජ් එකක් කරා ඊට පස්සේ හොට් ටවල් එකක් පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් දැන් හොට් ටවල් එකක් මෙහෙම දාලා අපේ හිස් කබල කවර් කරලා තියන්න ඕනේ. ඒ අපිට එහෙම හොට් ටවල් එකක් පාවිච්චි කරන්න බැයි නම් ලේසියෙන්ම කරන්න පුළුවන් දේ තමයි ෂවර් කැප් එකක් යූස් කරන එක. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් තෙල් ගාගෙන දවස පුරාම ඉන්නවා නම් මේක හොඳයිනේ කියලා. ඔව් ඒක හොඳයි යම්කිසි රෝග තත්ත්වවලදී දවස පුරා තෙල් ආලේප කරගෙන සිටීම නිර්දේශ කරනවා. නමුත් අපි කොණ්ඩේ තෙල් ගල්වාගෙන ඉඳලා නිින්දට යනකොට දැන් තෙල් ගැල්ලුවාට පස්සේ අපේ ස්කැල්ප් එකේ මොයිස්චර් ගතිය වැඩි. අපි දැන් කොට්ටේට ඔලුව තියලා නිදා ගන්නකොට මොකද වෙන්නේ? එතන හීට් එකක් ජෙනරේට් වෙනවා. එතකොට මේ මොයිස්ට් හීට් එකක් නේ තියෙන්නේ. මේ මොයිස්ට් හීට් එකට කොණ්ඩේ ගැලවිලා යන්න බලනවා. ඒ නිසා රෝග තත්ත්වයක් සඳහා වෛද්‍යවරයෙක් නිර්දේශ නොකරන අවස්ථාවක දහවල් කාලේ උදේ වරුවේ හෙඩ් මසාජ් එක කරලා දහවල් 2 විතර වෙනකොට නාලා පිරිසිදු වෙන්න පුළුවන් නම් හොඳයි. මේක රාත්‍රී කාලයේ පුරා තෙල් ගල්වාගෙන සිටින්න නැතුව. මේ තියෙන්නේ ඔබට පේනවා ඇති මේක තමයි තෙරපි රේන්ජ් එක.
අලුතෙන්ම කුමාරිකා බ්‍රෑන්ඩ් එකෙන් ඔබට හඳුන්වා දුන්න මසාජ් එක කරගන්න පුළුවන් බොහොම ලේසියෙන්. මේ කව එකත් පේනවා ඇති. මම ඉස්සෙල්ලා කිව්වා අඩංගු වෙන දේවල් ගැන. ආමන්ඩ් තෙල් තියෙනවා, ඒ වගේම ඉඳුරු තෙල් තියෙනවා, ආගන් තෙල් තියෙනවා, පොල් තෙල් තියෙනවා, පොකුරු වද මල් තියෙනවා. ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන අපි පැහැදිලි කිරීමක් කරා. මේවා වලින් මොන වගේ ප්‍රතිඵලද ඔබට ලැබෙන්නේ කියලා. ඒවා විශ්මයජනකයි අතරම. මේවා සියල්ලක්ම මේ ස්වභාවික දේවල්. එතකොට විශේෂයෙන්ම ස්වභාවික දේවල් මේකට ඇතුළත් කරලා තියෙනවා සහ මේ ඇප්ලිකේට් එක තියෙනවා. ඔබට පේනවා ඇති මේක පනාවක් වගේ. හරිම හුරු බුහුටි. අපිට බොහොම ලෙහෙසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. හොඳට ඔයිල් එක මේ ස්කැල්ප් එකට යනවා. මෙහෙම පීරන්න විතරයි අපිට තියෙන්නේ. හොඳයි වෛද්‍යතුමිය මට ඒත් එක්කම අහන්න හිතෙන සාමාන්‍යයෙන් දැන් ඔයිල් මසාජ් එකක් කරනකොට දැන් අපි හිතමු අපි තෙරපි රේන්ජ් එකෙන් ඔන්න ඔයිල් මසාජ් එක කරනවා. බොහොම ලේසියෙන් අපි කරගන්නවා. නමුත් කෙනෙක්ට ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන් මේ කොයි කාලෙටද මේක කරන්නේ? මම අහන්නේ මේකේ කීපයක් තියෙනවා. දැන් අපි සුමානකට දවස් කීයක් කරනවද? එතකොට කොච්චර වෙලාවක් මේක තියාගන්නවද? හැමදාම කරත් ඕකේද? හොඳද? අපිට පොඩ්ඩක් ඒක පැහැදිලි කරලා දෙන්න. ආයුර්වේදයේ විදිහට කතා කරත් මේක ආයුර්වේද දිනචර්යාවේන දෙයක් තෙල් ගැල්වීම. ඉතින් ඒ හින්දා අපිට මේක දිනපතා කරන්න පුළුවන්. නමුත් අපි දන්නවා අපේ හෙයා එක දිනපතා ෂැම්පු කරන්න හොඳ නැහැ. එහෙම ෂැම්පු කරොත් ඒකේ ඩ්‍රයි ගතිය වැඩි වෙනවා. අර අපි කතා කරපු ප්‍රශ්න එන එක වැඩි වෙනවා. ඒ නිසා අපිට දැන් තෙල් ගල්වාගෙන නාන්න නැතුව ඉන්න බැහැනේ. ඒ නිසා අවම වශයෙන් දවසක් හැර දවසක්වත් මේක කරනවා නම් හොඳයි. දිනපතා කරන්න බැරි වුණත්. දිනපතා කරත් කිසිදු ප්‍රශ්නයක් නැහැ. අතිකාර්ය බහුල කෙනෙකුට දිනපතා කරන්න හෝ දවසක් හැර දවසක් මේ ඔයිල් මසාජ් එක කරන්න හැකියාව නැත්නම් අවම වශයෙන් සතියකට දවසක්වත් හිසේ තෙල් ගැල්වීම සිදු කළ යුතුමයි. එතකොට මේක දවස පුරා තෙල් ගල්වාගෙන සිටීම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට පුළුවන් නම් පැය 3ක 4 කාලයක් තෙල් ගල්වාගෙන ඉන්න ඒක සුදුසුයි. නමුත් අවම වශයෙන් පැය භාගික කාලයක් නාන්න කලින් තෙල් ගල්වාගෙන ඉන්න එක තමයි අපිට නිර්දේශ කරන්න පුළුවන්. ඉතින් අද දවසේ අපි එහෙනම් ගොඩාක් දේවල් කතා බහ කරා ඔයිල් මසාජ් එකක් හරියට කොහොමද කරගන්නේ කියලා වෛද්‍යතුමිය බොහොම ලස්සනට පැහැදිලිව අපිට විස්තර කරලා කිව්වා. ඉතින් තවත් මේ වගේම කතා බහක් එක්ක අපි ඉදිරියේදී හම්බ වෙන්න සූදානම්ෙන් ඉන්නවා. ඉතින් වෛද්‍යතුමියනි ඔබතුමියට බොහොමත්ම ස්තුතියි. අද දවසේ අපිත් එක්ක එකතු වුණාට ආයිබෝවන්. අපිත් එක්ක එකතු වුණේ ඔක්ස්ෆර්ඩ් ලංකා විශ්වවිද්‍යාලයේ කතිකාචාර්යනි සචිනි අත්තනායක වෛද්‍යතුමිය. එහෙනම් ලස්සන කොණ්ඩයක් තියාගන්න, කොණ්ඩේ රැකගන්න, කොණ්ඩේ ආරක්ෂා කරගන්න මේ දේවල් වලට මොනවද තව කරන්න ඕනි කියලා අපි ඉදිරියේදී තවත් කියන්න සූදානම්. ඉතින් දිගටම Hello Ladies එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම Hello Ladies YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි හදන වීඩියෝස් මුලින්ම ඔබට බලන්න හැකියාව තියෙනවා. එහෙනම් අදට ගිහින් ගන්න සුබ දවසක්.